ආයුබෝවන් යේසුස් වහන්සේගේ නාමයෙන් ආසිරි. අද දවසේදී අපි සූදානම් ශුද්ධ යොහාන් සුභාරංචියේ 8 වන පරිච්ඡේදය අධ්‍යයනය කරන්නට. පළමු පදයේ සිට එවිට සියල්ලෝම තම තමුන්ගේ ගෙවල් වලට ගියෝය. යේසුස් වහන්සේ ඔලිව කන්දට ගියසේක. උන්වහන්සේ අලුයම දේවමාලිගාවට නැවත ආසේක. මුළු සෙනග උන්වහන්සේ ළඟට පැමිණියෝය. උන්වහන්සේ වැඩහිඳ ඔවුන්ට ඉගැන්වූසේක. එවිට කාම මිත්‍යාචාරය කරද්දී අසු වූ ස්ත්‍රියෙක් ලියන්නන් හා පරිසිවරුන් විසින් ගෙනවිත් මැද සිටුවා උන්වහන්සේට කතා කොට, ආචාර්යනි, මේ ස්ත්‍රී කාම මිත්‍යාචාරය කරද්දීම අල්ලන ලද්දීය. මෙවදු අය ගල්කසා මරන්ට මෝසස් විසින් විවස්ථාවේ අපට අනකර තිබේ. නමුත් ඔබ මෑ ගැන කියන්නේ කුමක්දයි ඔවුහු උන්වහන්සේගෙන් ඇසුවෝය. ඔවුන් මෙසේ ඇසුවේ යේසුස් වහන්සේ පරීක්ෂා කරමින් උන්වහන්සේට වරද තබන්නට කාරණයක් ලබන පිණිසය. නමුත් යේසුස් වහන්සේ නැමී ඇඟිල්ලෙන් බිම ලිවූසේක. ඔවුන් උන්වහන්සේගෙන් අසා සිටියදී උන්වහන්සේ කෙලින් වී ඔවුන්ට කතා කොට, නුඹලා අතරින් පව් නැත්තා ඈට පළමු කොට ගලක් ගසාවයි කියා නැවතත් නැමී ඇඟිල්ලෙන් බිම ලිවූසේක. ඔවුහු ඒ අසා වැඩිමහල්ලා පටන් බාලයා දක්වා එකිනෙකා පිටතට ගියෝය. යේසුස් වහන්සේ පමණක් එහි සිටිසේක. ස්ත්‍රීද සිටි තැනම මැද සිටියාය. යේසුස් වහන්සේ කෙලින් වී ස්ත්‍රියට කතා කොට, ඔවුහු කොහේද? කිසිවෙක් නුඹ වරදට පත් කළේ නැත්තැයි ඇසූසේක. ස්වාමිනී, නැතැයි ඈ කීවාය. එවිට යේසුස් වහන්සේ, මමත් නුඹ වරදට පත් නොකරමි. යන්න, මෙතෙන් පටන් තවත් පව් නොකරන්නයි ඈට කීසේක. පසුගිය පරිච්ඡේදයේදී අපි දැක්කා කූඩාරම් මංගල්‍යයේ අවසාන දවසේදී යේසුස් වහන්සේ සෙනග ආමන්ත්‍රණය කරමින් ඔවුන්ට දේශනා කරමින් සිටියා. ඉතින් මේ අවස්ථාවේදී අපි දැක්කා අනෙක් පසෙන් යේසුස් වහන්සේ හමු වීමට ගිය නිකදෙමුස් සහ ඒ පරිසවරුන් අතර විවාදයක් පවා ඇති වෙමින් තිබුණා. ඉතින් මේ කූඩාරම් මංගල්‍ය අවසාන දවසේ නිමාවත් සමගින් ඒ හැම කෙනෙක්ම තම තමුන්ගේ ගෙවල් වලට ගිහින් තියෙනවා. නමුත් යේසුස් වහන්සේ ඔලිව කන්දට ගියා කියලා මේ ස්ථානයේ සඳහන් වෙනවා. උන්වහන්සේ ඔලිව කන්දට යන්නේ නිතරම යාඥාවේ තනිවීම සඳහා. උන්වහන්සේ පියාණන් වහන්සේ සමග කතා බහ කරන්නට, යාඥාවෙන් කාලය ගත කරන්නට උන්වහන්සේ තෝරාගෙන තිබුණේ මේ ඔලිව කන්ද. ඉතින් මේ යාඥා කාලයෙන් පස්සේ නැවතත් උන්වහන්සේ අලුයම දේවමාලිගාවට පැමිණියා කියලා සඳහන් වෙනවා. මෙතන තියෙන විශේෂ කාරණයක් තමයි උන්වහන්සේ දේවමාලිගාවට අලුයම් වේලාවේදීම ආවට පස්සේ එතන හිටපු මුළු සෙනග උන්වහන්සේ ළඟට පැමිණියා කියලා සඳහන් වෙනවා. දැන් මේ අලුයම කාලයේදී උන්වහන්සේ ආපු වෙලාවේ මුළු සෙනග උන්වහන්සේ වෙතට පැමිණෙනවා කියන එකෙන් අපිට දැක ගන්නට පුළුවන් යේසුස් වහන්සේගේ ඉගැන්වීම් ගැන මේ මිනිසයන් තුල විශ්වාසයක් හටගෙන තියෙනවා. ඉතින් අපි දකිනවා කොච්චර උන්වහන්සේව මරන්න හැව්වත්, උන්වහන්සේට පීඩා කරන්නට උන්වහන්සේගේ පසුපස මිනිසයන් ලුහු බැන්දත් මේ පීඩාව මැද්දේ සේවය වර්ධනය වීම කියන අදටත් අපිට ප්‍රායෝගිකව සේවය කරන අවස්ථාවලදී අපිට අත්දකින්න ලැබෙන මේ කාරණය මේ ස්ථානයේදී සනාත වෙනවා. ඉතින් අපි දන්නවා මොන පීඩාවක් ආවත් ඒ කිසි දෙයකින් උන්වහන්සේගේ සැලැස්ම නවත්තන්නට බෑ. ඒ පීඩා මැද්දේ උන්වහන්සේගේ සේවය කරන අයට තව තවත් ආශිර්වාද කරන්නට යනවා. දැන් මේ සෙනගට යේසුස් වහන්සේ උගන්වමින් ඉන්න අවස්ථාවේදී කාම මිත්‍යාචාරය කරද්දීම අසුවන ස්ත්‍රියක් ලියන්නන් හා පරිසිවරුන් විසින් රැගෙන ඇවිල්ලා මේ සෙනග මැද සිටුවලා තියෙනවා. ඉතින් එතනදී මේ පරිසිවරුන් සහ ලියන්නන් යේසුස් වහන්සේගෙන් අහනවා,
අපේ විවස්ථාවේ නම් මේ වගේ අයට ගල් ගහලා මරන්න කියලා අපිට අණ කරලා තියෙනවා. නමුත් ඔබ මෙය ගැන කියන්නේ කුමක්ද කියලා යේසුස් වහන්සේගෙන් ප්‍රශ්න කරනවා. ඉතින් මේ ප්‍රශ්නය ඔවුන් යේසුස් වහන්සේ වෙතට අරගෙන එන්නේ යේසුස් වහන්සේව කොටු කරගැනීමේ අරමුණින්. මොකද උන්වහන්සේ කිව්වොතින් මේ ස්ත්‍රියට යන්න හරින්න කියලා උන්වහන්සේ මෝසස්ගේ විවස්ථාව කඩ කරන්නෙක් බවට පත් වෙනවා. ඉතින් ඒ තුල එතන ඉන්න සෙනග ඉදිරියේම මේ යේසුස් වහන්සේට වරද තබන්නට ඔවුන් සැලසුම් කරා. ඒ වගේමයි යේසුස් වහන්සේ කිව්වොතින් මේ ස්ත්‍රියට ගල් ගසන්න ඕනි කියලා එතනදී යේසුස් වහන්සේ උගන්වන එහෙම නැත්නම් උන්වහන්සේ දේශනා කරන ප්‍රේමය සහ සමාව දීම යන කාරණාවන් වලට විරුද්ධ වෙනවා. ඉතින් ඒත් එක්කම උන්වහන්සේ කිව්වනම් ඇයට ගල් ගසා මරන්න කියලා උන්වහන්සේට රෝම පාලනයෙන් පවා විරුද්ධකම් හට ගන්නට ඉඩ තිබුණා. මොකද මේ කාලය වෙන විට පැවතුනේ රෝම අධිරාජ්‍යයේ පාලනය. ඉතින් රෝම අධිරාජ්‍යය විසින් කිසිම වෙලාවක අවසර දීලා තිබුණේ නැහැ කිසිදු යුදෙව් නායකයෙකුට හෝ ආගමික නායකයෙකුට මරණ දඩුවම නියම කරන්න. ඉතින් මේ ප්‍රශ්නය අහන්නේ උන්වහන්සේව කොටු කරන්නට අදහස් කරගෙන. නමුත් උන්වහන්සේ මේ ප්‍රශ්නය අහනකොට උන්වහන්සේ හරිම සරල පිළිතුරක් දෙනවා. ඒ තමයි උන්වහන්සේ කියනවා කිසි පාපයක් නැති කෙනා මුල්ම ගල මේ ස්ත්‍රියට ගහන්න කියලා. ඉතින් සෙනග ටිකෙන් ටික මේ ස්ථානයෙන් යන්නට පටන් ගන්නවා. මොකද ඔවුන්ගේ හදවතින් ඔවුන් හේතු ගන්නවා අපි හැමෝම පව්කාරයෝ කියලා. යේසුස් වහන්සේ ඒ තමන්ට පැමිණි අභියෝගයෙන් පවා මිනිසයන්ට ඉගැන්වීමක් කරනවා අපි හැමෝම පව්කාරයන්. ඒක නිසා අපි හැම කෙනෙක්ටම ගැලවීම අත්‍යවශ්‍යයි කියලා. ඉතින් මේ සෙනග මෙතනින් ගියාට පස්සේ යේසුස් වහන්සේ නැවත බිම ලියන එක නවත්තලා හිස ඔසවලා බලද්දි සෙනග නැති බව දැකලා මේ ස්ත්‍රියකින් අහනවා කවුරුත් නුඹ වර්ධටපත් කළේ නැද්ද කියලා. ඉතින් මේ ස්ත්‍රිය කියනවා නැහැ කියලා. යේසුස් වහන්සේ කියනවා මමත් නුඹට වරද තබන්නේ නැහැ. මෙතෙන් පටන් නුඹ තවත් පව් කරන්න එපා කියලා ඒ ස්ත්‍රියට උපදෙස් දීලා ඇයව එතනින් පිටත් කරලා හරිනවා. ඉතින් මේ සිදුවීම තුලින් යේසුස් වහන්සේ අපිට උගන්වනවා අපි හැමෝම පාපිෂ්ඨව සිටින මනුෂ්‍යයන්. ඒ වගේම සමාව දීම සහ ප්‍රේමය තුලින් මිනිසෙකව පසුතැවිල්ලට ගෙන එන්න පුළුවන් කියන කාරණාව මේ සිදුවීම තුල උන්වහන්සේ අපිට උගන්වනවා. 12 වන පදයේ සිට එබැවින් යේසුස් වහන්සේ නැවත ඔවුන්ට කතා කරමින් මම ලෝකයේ ආලෝකය මා අනුව එන්නා අන්ධකාරයේ නොහැසිර ජීවනයේ ආලෝකය ලබන්නේ යයි කීසේක. එබැවින් පරිසිවරු නුඹ නුඹගෙනම සාක්ෂි දෙන්නෙහිය. නුඹේ සාක්ෂිය සැබෑ නැතයි උන්වහන්සේට කීවෝය. යේසුස් වහන්සේ උන්ට උත්තර දෙමින් මාගෙනම මා සාක්ෂි දෙතත් මාගේ සාක්ෂිය සැබෑය. මක් නිසාද මම කොතනින් ආයෙම්ද කොතැනට යම්දයි දනිමි. එහෙත් මා එන්නේ කොතනින්ද යන්නේ කොතැනටදයි නුඹලා දන්නේ නැත. නුඹලා මාංශාකාරයෙන් විනිශ්චය කරවුය. මම කිසිවෙකු විනිශ්චය නොකරමි. නමුත් මම විනිශ්චය කරන්නම් මා තනියම නොව මා සහ මා එවූ පියාණන් වහන්සේත් සිටින බැවින් මාගේ විනිශ්චය සැබෑය. එසේය මනුෂ්‍යයන් දෙදෙනෙකුගේ සාක්ෂිය සැබෑයයි නුඹලාගේ විවස්ථාවෙහි ලියා තිබේ. මා ගැන සාක්ෂි දෙන්නේ මමය. මා එවූ පියාණන් වහන්සේද මා ගැන සාක්ෂි දෙනසේකයි කීසේක. එබැවින් ඔවුහු නුඹේ පියාණන් කොතැන්හිදැයි උන්වහන්සේගෙන් ඇසුවෝය. යේසුස් වහන්සේ උත්තර දෙමින් නුඹලා මාවත් මාගේ පියාණන් වහන්සේවත් අඳුරන්නේ නැත. නුඹලා මා ඇඳින්නහු නම් මාගේ පියාණන් වහන්සේත් අඳුනනවා ඇතැයි කීසේක. උන්වහන්සේ දේවමාලිගාවේ උගන්වමින් මුදල් ගබඩාවේදී මේ වචන කීසේක. උන්වහන්සේගේ වේලාව ඒතාක් නොපැමිණි බැවින් කිසිවෙක් උන්වහන්සේ ඇල්ලුවේ නැත.
දැන් පෙර සිදුවීම අවසානයේ නැවත උන්වහන්සේ කතා කරලා ඒ සෙනගට කියනවා උන්වහන්සේ තමයි මේ ලෝකයේ ආලෝකය කියලා. ඒත් එක්කම උන්වහන්සේ කියනවා උන්වහන්සේ අනුව එන කෙනෙක්, උන්වහන්සේගේ වචනය පිළිපදින කෙනෙක් අන්ධකාරයේ හැසිරෙන්නේ නැහැ. එහෙම නැත්නම් පාපය තුල ජීවත් වෙන්නේ නැහැ. නමුත් ඔවුන් ආලෝකය ලබනවා කියලා කියනවා. ඉතින් මේ දේශනාව අහන් ඉඳලා නැවත යේසුස් වහන්සේට පරිසිවරු කියනවා නුඹ සාක්ෂි දෙන්නේ නුඹ ගැනමයි. නුඹේ සාක්ෂිය සැබෑ නැහැ කියලා උන්වහන්සේට චෝදනා කරනවා. මීට හේතුව තමයි යුදෙව් විවස්ථාව අනුව යම්කිසි කෙනෙකුට කුමක් හෝ කාරණයක් සත්‍ය බවට ඔප්පු කරන්න නම් එහෙම නැත්නම් යම්කිසි කාරණයක් සනාථ කරන්න නම් ඒ පිළිබඳව දෙදෙනෙකුගේ සාක්ෂිය අත්‍යවශ්‍යව තිබෙනවා. නමුත් යේසුස් වහන්සේ මෙතනදී තමා ගැනම ප්‍රකාශ කරගන්න නිසා යුදෙව්වරු මෙතනදී තර්කයක් ගොඩනගනවා නුඹට විවස්ථාවට අනුව නුඹ කියන්නේ සත්‍යයක් කියන එක ඔප්පු කරන්නට බෑ කියලා. නමුත් යේසුස් වහන්සේ කියනවා මා ගැන සාක්ෂි දෙන්නේ මම වුණත් මම කියන්නේ ඇත්ත. ඊට හේතුව තමයි මා ගැන සාක්ෂි දෙන්න මම එන්නේ කොතනින්ද යන්නේ කොතනටද කියලා නුඹලා දන්නේ නැහැ. මොකද නුඹ විනිශ්චය කරන්නේ එහෙම නැත්නම් මේ මිනිස්යන් දේවල් දිහා බලන්නේ මාංශයේ ආකාරයෙන්. ඒත් එක්කම උන්වහන්සේ කියනවා උන්වහන්සේ මිනිස්යන්ව විනිශ්චය කරන්නේ නැහැ. නමුත් උන්වහන්සේ විනිශ්චය කරනවා නම් උන්වහන්සේත් එක්ක පියාණන් වහන්සේත් ඉන්නවා කියලා. ඔන්න දැන් උන්වහන්සේ ඒ කතාව කියලා කියනවා මිනිස්යන් දෙදෙනෙකුගේ සාක්ෂියේ සැබෑයයි නුඹලාගේ විවස්ථාවේ ලියා තිබේ. මා ගැන සාක්ෂි දෙන්නේ මමය. මා එවූ පියාණන් වහන්සේද මා ගැන සාක්ෂි දෙනසේක කියලා උන්වහන්සේ කියනවා. ඊට හේතුව තමයි උන්වහන්සේ කියනවා පියාණන් වහන්සේ මාත් සමගම සිටිමින් මා ගැන සාක්ෂි දෙනවා. නමුත් නුඹට ඒක පේන්නේ නැහැ. නුඹලා විනිශ්චය කරන්නේ මාංශයේ ආකාරයෙන් කියලා. එතනින් එහාට උන්වහන්සේ කියනවා නුඹලා මාවත් මාගේ පියාණන් වහන්සේවත් අඳුනන්නේ නැහැ. එහෙම අඳුනා ගත්තනම් මා තුල මාගේ පියාණන් වහන්සේව දකින්නවා කියලා. ඉතින් එතනදී උන්වහන්සේ ප්‍රකාශ කරනවා පියාණන් වහන්සේ සහ පුත්‍රයාණන් වහන්සේගේ ඒකත්වය පිළිබඳව. සරලවම අපි කතා කරොත් පියාණන් වහන්සේ පුත්‍රයාණන් වහන්සේ කියන මේ ස්වර්ගයේ සිටින දෙවියන් වහන්සේ සහ දෙවියන් වහන්සේ මනුෂ්‍ය ස්වරූපයක් අරගෙන මේ ලෝකයට යේසුස් වහන්සේ නමින් පැමිණි මනුෂ්‍ය ස්වරූපයේ සිටින දෙවියන් වහන්සේ යන දෙදෙනාම එක්කෙනෙක් බව උන්වහන්සේ ප්‍රකාශ කරනවා. එසේ ප්‍රකාශ කරන්නේ උන්වහන්සේ එතනදී විවස්ථාවට අනුව ඔප්පු කරනවා මේ සාක්ෂිය තනියම නෙමෙයි දෙදෙනෙක් දරන සාක්ෂියක්. නැවත උන්වහන්සේ කියනවා නුඹලා මාංශාකාරයෙන් දකින නිසා නුඹලට මේ දේවල් ගැන සාක්ෂිය දකින්න විදිහක් නැහැ. වෙන කෙනෙකුට සාක්ෂියක් දරන්න විදිහකුත් නැහැ කියලා. ඉතින් උන්වහන්සේ මේ ප්‍රකාශය කරන්නේ දේවමාලිගාවේ උගන්වමින් සිටියේදී මුදල් ගබඩාවේදී. ඉතින් මේ ස්ථානයේ බොහෝ සෙනග හිටියා. මේ ප්‍රකාශය මිනිසෙක් දෙවියන් වහන්සේට සමාන වෙන්න කරන ප්‍රකාශයක් බව හඟවමින් ඔවුන්ට ඒ අවස්ථාවේදී යේසුස් වහන්සේව අත්අඩංගුවට ගන්නට එහෙම නැත්නම් අල්ලා ගන්නට අවස්ථාව තිබුණා. නමුත් 20 වෙනි පදයේ සඳහන් වෙනවා ඒ තාක් යේසුස් වහන්සේගේ වේලාව නොපැමිණි නිසා කිසි කෙනෙක් උන්වහන්සේව අල්ලන්නට උත්සාහ කරේ නැහැ කියලා. 21 වන පදයේ සිට එබැවින් උන්වහන්සේ නැවත ඔවුන්ට කතා කොට මම අහක්ව යමි. නුඹලා මා සොයනවා ඇත. නමුත් නුඹලාගේ පාපයෙහි නුඹලා මැරෙනවා ඇත. මා යන ස්ථානයට නුඹලාට එන්න නොපුළුවනයි කීසේක. එබැවින් යුදෙව්වරු මා යන ස්ථානයට නුඹලාට එන්න නොපුළුවනයි මොහු කියන්නේ තමා නසාගන්ට යනවාදයි කීවෝය. උන්වහන්සේද නුඹලා පහලින් වන්නහුය.
මම ඉහලින් වෙමි. නුඹලා මේ ලෝකයෙන් වන්නහුය. මම මේ ලෝකයෙන් නොවෙමි. එහෙයින් නුඹලාගේ පාපවල නුඹලා මැරෙනවා ඇතැයි නුඹලාට කීමේ. මක් නිසාද ඒ මමයයි නුඹලා විශ්වාස කළොත් මිස නැත්නම් නුඹලාගේ පාපවල නුඹලා මැරෙන්නහුයයි කීසේක. එබැවින් ඔහු උන්වහන්සේට කතා කොට නුඹ කවුදැයි උන්වහන්සේගෙන් ඇසුවෝය. යේසුස් වහන්සේ මුලපටන් මා විසින් නුඹලාට කතා කළ එකමය. නුඹලා ගැන කතා කරන්නටත් විනිශ්චය කරන්නටත් බොහෝ කාරණා මට ඇත්තේය. එසේ වුවත් මා එවූ තැනන් වහන්සේ සත්‍යවාදී කෙනෙක්ය. උන්වහන්සේගෙන් ඇසූ දේම මම ලෝකයට කියමි කීසේක. උන්වහන්සේ පියාණන් වහන්සේ ගැන ඔවුන්ට කතා කළ බව ඔවුන්ට තේරුණේ නැත. එබැවින් යේසුස් වහන්සේ ඔවුන්ට කියනසේක් නුඹලා මනුෂ්‍ය පුත්‍රයා එසවූ කල මා ඔහුම බවත් මාගේ කැමැත්තෙන් මා කිසිවක් නොකර මාගේ පියාණන් වහන්සේ මට ඉගැන්වූ ලෙස මේ දේවල් කියන බවත් නුඹලා දැනගන්නවා ඇත. මා වූ තැනන් වහන්සේ මා සමග සිටිනසේක. උන්වහන්සේ මා තනියම සිටින්ට නෑරියසේක. මක්නිසාද උන්වහන්සේට ප්‍රසන්න වූ දේවල් මම නිතර කරමි කීසේක. උන්වහන්සේ මේ කාරණා කියද්දී බොහෝ දෙනෙක් උන්වහන්සේ කෙරෙහි අදහාගත්තෝය. අපි දන්නවා දැන් උන්වහන්සේ මේ සෙනගට උගන්වමින් දේශනා කරමින් සිටින අවස්ථාවක් තියෙන්නේ. ඉතින් උන්වහන්සේ නැවතත් මේ සෙනගට කතා කරලා කියනවා තව ටික කාලෙකින් මම අහක්ව යනවා. ඒ කාලයේදී නුඹලා නැවත මාව සොයන්න ගන්නවා. නමුත් නුඹට මාව හම්බෙන්නේ නැහැ කියලා. යේසුස් වහන්සේ මේ ප්‍රකාශ කරන්නේ තව නොබෝ දවසකින් උන්වහන්සේ කුරුසුපත් වෙන්නට සූදානමින් ඉන්නවා කියන කාරණාව. මේ මිනිසයන්ට මේ කාරණාව වැටහෙන්නේ නැහැ. ඔවුන් එකිනෙක කෙනා කතා කරගන්නවා මේ මිනිසයා දේශනා කරමින් මොහු යන ස්ථානයට අපිට එන්න බෑ කියලා කියන්නේ ඔහු උත්සාහ කරන්නේ ඔහුගේ ජීවිතේ නැති කරගන්නද කියලා. ඉතින් උන්වහන්සේ නැවත කියනවා නුඹලා පහලින් එහෙම නැත්නම් මේ ලෝකයේ මිනිසයන්. නමුත් මම ඉහලින්. මම මේ ලෝකයේ කෙනෙක් නෙමෙයි. ඒ නිසා තමයි මම කියන්නේ තව ටික දවසකින් මම අහක්ව යනවා කියලා උන්වහන්සේ කියනවා. ඒත් එක්කම යේසුස් වහන්සේ කියනවා නුඹලා පාපිෂ්ඨව සිටින අය මාව අදහාගත්තොත් හැරෙන්න. එහෙම නැත්නම් යේසුස් වහන්සේ කියනවා උන්වහන්සේව අදහාගත්තොත් හැරෙන්න කිසි කෙනෙකුට උන්වහන්සේව නැවත දකින්නට බෑ කියලා. ඉතින් උන්වහන්සේ නැවත මේ ගැලවීමේ සුභාරංචිය, ගැලවීමේ පණිවිඩය ඔවුන් මැද්දේ දිගහරිනවා. උන්වහන්සේ කුරුසපත් වෙනවා. ඒ කුරුස පූජාව තුළ උන්වහන්සේව අදහාගත්තොත් හැරෙන්නට ඔවුන්ට ස්වර්ගයට එන්නට බෑ කියන පණිවිඩය තමයි උන්වහන්සේ මෙතනදී ඔවුන්ට ප්‍රකාශ කරන්නේ. ඉතින් මේ කතාව උන්වහන්සේ ඔවුන්ට කියලා ඉවරුණාට පස්සේ මේ මිනිස්යන්ට නැවත ප්‍රශ්නයක් හටගන්නවා. ඇත්තටම මේ යේසුස් වහන්සේ කියන්නේ අනාගත වක්තෘවරයෙක්ද? එහෙම නැත්නම් ඔවුන් බලාපොරොත්තුෙන් සිටින්නා වූ විවස්ථාවේ සඳහන් වන්නා වූ ඔවුන්ගේ ගැලවුම් කාර්යයද කියන කාරණාව පිළිබඳව. ඉතින් නැවත ඔවුන් ප්‍රශ්න කරනවා ඔබ කවුද කියලා. එතකොට උන්වහන්සේ කියනවා උන්වහන්සේ පැමිණෙන්නේ ස්වර්ගයේ සිට. උන්වහන්සේ ඉන්නේ පියාණන් වහන්සේ ළඟ ඉඳගෙන. උන්වහන්සේ මේ ලෝකෙට එන්නේ උන්වහන්සේට පැවරුවා වූ කාරණාවක් සම්පූර්ණ කරන පිණිස. ඉතින් ඒ හැම මොහොතකම පියාණන් වහන්සේ උන්වහන්සේත් සමග සිටිනවා කියන කාරණාවත් උන්වහන්සේ මෙතෙන්දී ප්‍රකාශ කරනවා. නමුත් මේ කාරණාව මේ මිනිසයන්ට වැටහෙන්නේ නැහැ. ඉතින් ඒක නිසා උන්වහන්සේ කියනවා නුඹලාට මේ දේවල් තවම තේරෙන්නේ නැහැ. නමුත් මනුෂ්‍ය පුත්‍රයා එසවූ කල මේ කතා කරේ ඔහුම බවත්, ඒ කියන්නේ ගැලවුම් කාර්යයමයි කියන කාරණාවත් මේ හිටපු මිනිසයා Tamanගේ කැමැත්තෙන් කිසි දෙයක් කරන්නේ නැතුව පියාණන් වහන්සේ කියපු විදිහටම ඒ දේවල් කරපු බවත් නුඹලා දැනගන්නට යනවා කියන කාරණාව
උන්වහන්සේ ප්‍රකාශ කරනවා. ඉතින් වර්තමානයේදී අපි දකිනවා ඇත්තටම ඒ පරණ ගිවිසුම තුල අනාගත වාක්‍ය සඳහන් කරලා තිබුණා වූ ඒත් එක්කම දෙවියන් වහන්සේ උත්පත්ති 3 පරිච්ඡේදයේ සිට සැලසුම් කර තිබුණා යේසුස් වහන්සේගේ උත්පත්තිය, උන්වහන්සේගේ වංශය මේ සියල්ල පිළිබඳව ඒ සැලසුම් කර තිබුණා වූ ගැලවුම්කාරයන්න් වහන්සේ තමයි මේ යේසුස් වහන්සේ කියන එක කුරුස පූජාවෙන් අනතුරුව අපි හැමෝම අද හොඳින් අත්දකින කාරණාවක්. ඉතින් මේ ගැන උන්වහන්සේ මිනිසෙක් විදිහට මනුෂ්‍ය ස්වරූපයෙන් මේ ලෝකේ ඉන්න කාලය තුලදීම ප්‍රකාශ කරනවා. ඉතින් මේ කාරණා උන්වහන්සේ කියනකොට බොහෝ මිනිසයන් උන්වහන්සේ කෙරෙහි අදහාගත්තා කියලා දේව වචනය තුල සඳහන් වෙනවා. 31 වන පදයේ සිට එබැවින් යේසුස් වහන්සේ තමන්ව අදහාගත් යුදෙව්වරුන්ට කියනසේක් නුඹලා මාගේ වචනේ පවතිනවා නම් සැබෑවට නුඹලා මාගේ ගෝලයෝය. නුඹලා සැබෑව දැනගන්නවා ඇත. සැබෑවද නුඹලා නිදහස් කරන්නේ යයි කීසේක. ඔව්හු උන්වහන්සේට උත්තර දෙමින් අපි ආබ්‍රහම්ගේ වංශය. කිසි කලෙක අපි කිසිවෙකුට වහල් නොනෙමුව. නුඹලා නිදහස් වන්නහු යයි නුඹ කියන්නේ කොහොමදයි කීවෝය. යේසුස් වහන්සේ ඔවුන්ට උත්තර දෙමින් සැබවක් නුඹලාට කියමි. පව් කරන සියල්ලෝම පාපයාගේ වහල්ලුය. වාලා නිතරම ගෙදර නැවතී නොසිටී. පුත්‍රයා නිතරම නැවතී සිටී. එහෙයින් පුත්‍රයා නුඹලා නිදහස් කරන්නේ නම් සැබවින් නුඹලා නිදහස් වන්නහුය. නුඹලා ආබ්‍රහම්ගේ වංශයේ බව දනිමි. එහෙත් නුඹලා තුල නිදහස් ලෙස ක්‍රියා කරන්නට මාගේ වචනයට ඉඩ නැති බැවින් මා මරන්ට සොයහුය. මාගේ පියාණන් වහන්සේ ළඟදී දුටු දේ මම කියමි. එසේම නුඹලාත් නුඹලාගේ පියාගෙන් ඇසූ දේ කරහුයයි කීසේක. දැන් මේ කොටස උන්වහන්සේ දේශනා කරන්නේ උන්වහන්සේව අදහාගත්තා වූ සෙනගට. ඒ කියන්නේ උන්වහන්සේගේ වචන අසලා උන්වහන්සේව විශ්වාස කරන සෙනගට. මේ අදහාගත් සෙනගට කියනවා නුඹලා මාගේ වචනේ පවතිනවා නම් නුඹලා මාගේ ගෝලයෝ වෙනවා කියලා. ඉතින් අපි දැනගත යුතු කාරණාවන් තමයි සභාවක් තුළ ඇදහිලිවන්තයන් සිටින්නට පුළුවන්, ගෝලයන් සිටින්නට පුළුවන්. මේ කොටස් දෙකේ පැහැදිලි වෙනස තමයි ඇදහිලිවන්තයා උන්වහන්සේව විශ්වාස කරනවා, උන්වහන්සේව අදහනවා. නමුත් උන්වහන්සේගේ වචනය මත පිහිටමින් ක්‍රියා කරන එක ඔහු තුල දක්නට ලැබෙනවා අඩුයි. නමුත් ගෝලයෙක් නම් ඔහු අදහා ගන්නා අතරම උන්වහන්සේගේ වචනය මත පිහිටමින් ඒ වචනය ක්‍රියාත්මක කරනවා. ඉතින් මතේ පොතේ අපි දකිනවා උන්වහන්සේ කියනවා නුඹලා ගොස් සකල ජාතීන් ගෝලයන් කරන්න කියලා. උන්වහන්සේ බලාපොරොත්තු වෙන්නේ අපි උන්වහන්සේව අදහාගෙන ගැලවීම ලැබීම පමණක් නෙමෙයි. එතනින් එහාට උන්වහන්සේ බලාපොරොත්තු වෙනවා අපි ඇදහිලිවන්තයා කියන තැනින් ගෝලයෙක් බවට පත්විය යුතුයි කියන කාරණාව. උන්වහන්සේ බලාපොරොත්තු වෙනවා උන්වහන්සේව අදහා ගැනීමට පමණක් සීමා නොවි උන්වහන්සේගේ වචනේ පිහිටමින් උන්වහන්සේ කරන්නා වූ නියෝග ආරක්ෂා කරමින් හැසිරෙමින් උන්වහන්සේත් එක්ක අපි ප්‍රේමයෙන් ජීවත් වෙයි කියලා. ඉතින් ඒක තමයි උන්වහන්සේ සකල ජාතීන් ගෝලයන් බවට පත් කරන්න කියලා අපිට නියෝග කරලා තියෙන්නේ. ඒත් එක්කම උන්වහන්සේ කියනවා මේ විදිහට වචනේ පවතිනවා නම් නුඹලා මාගේ ගෝලයෝ වෙනවා. ඒත් එක්කම මේ වචනේ පවතින විට නුඹලා සැබෑව දැනගන්නවා. ඒ සැබෑව විසින් නුඹලාව නිදහස් කරනවා කියලා. ඉතින් මේ ස්ථානයේදී උන්වහන්සේ කතා කරන්නේ ආත්මික නිදහස්කමක් ගැන. පාපයේ බැඳුම් වලින් ලබන නිදහස්කමක් ගැන. නමුත් යුදෙව්වරුන්ට මේක එච්චරටම තේරුම් යන්නේ නැහැ. ඉතින් ඒක නිසා යුදෙව්වරු කියනවා අපි
ආබ්‍රහම්ගේ වංශයෙන් පැවතෙන අය අපි කවදාවත් වහල්ලු විදිහට ජීවත් වුණේ නැහැ කියලා. ඔවුන් මේ කතා කරන්නේ ඔවුන්ගේ ජාතිය ලබා තිබෙන නිදහස ගැන අදහසක්. නමුත් යේසුස් වහන්සේ ඒ අදහස නිවැරදි කරමින් උන්වහන්සේ ප්‍රකාශ කරනවා උන්වහන්සේ කියන්නේ ශාරීරික වහල්කමක් ගැන නෙමෙයි. උන්වහන්සේ කතා කරන්නේ ආත්මික වහල්කමක් ගැන. නුඹ පාපයට වහල් වෙලා ඉන්නවා නම් නුඹ වහලෙක් විදිහට ජීවත් වෙන්නේ. ඉතින් උන්වහන්සේ කියනවා මේ පාපයට වහල්කම් කරන වහලෙකුට කිසි පවුලක් තුල ස්ථිර තැනක් හිමි වෙන්නේ නැහැ. නමුත් පුත්‍රයා සදාකාලයටම ඒ පවුලේ කොටසක් විදිහට ජීවත් වෙනවා. ඉතින් උන්වහන්සේ කියනවා පාපයට වහල්කම් කරමින් දෙවියන් වහන්සේගේ රාජ්‍යයේ ස්ථිර උරුමයක් ලබා ගන්නට ඔවුන්ට හැකියාවක් ලැබෙන්නේ නැහැ කියලා. ඒත් එක්කම උන්වහන්සේ කියලා දෙනවා කොහොමද මේ පාපයෙන් නිදහස් වෙන්නේ? උන්වහන්සේ කියනවා පුත්‍රයාණන් විසින් ඔබව නිදහස් කරනු ලබනවා නම් ඔබ සැබවින්ම නිදහස් කියලා. එතනදී උන්වහන්සේ නැවත කියනවා මනුෂ්‍යව පාපයේ වහල්භාවයෙන් මුදා ගන්න පුළුවන් මේ මනුෂ්‍ය පුත්‍රයාටම පමණයි කියලා. ඉතින් උන්වහන්සේ දෙන නිදහස සදාකාලික නිදහසක්, ආත්මික නිදහසක් කියලා උන්වහන්සේ ප්‍රකාශ කරනවා. ඒත් එක්කම උන්වහන්සේ කියනවා මේ යුදෙව්වරුන් ආබ්‍රහම්ගේ වංශයෙන් ආවත් යේසුස් වහන්සේගේ වචනයට ඔවුන්ගේ හදවතේ ඉඩක් නැති නිසා තමයි මේ සෙනග උන්වහන්සේව මරන්නට උත්සාහ කරන්නේ කියලා. මෙතනදී උන්වහන්සේ කියනවා මම මාගේ පියාණන් වහන්සේ ළඟදී දුටු දේ තමයි ප්‍රකාශ කරන්නේ. ඒ වගේම නුඹලාත් නුඹලාගේ පියාගෙන් ඇසූ දේ තමයි ක්‍රියාත්මක කරන්න යන්නේ කියලා. උන්වහන්සේ මෙතනදී උත්සාහ කරනවා ඔවුන් යේසුස් වහන්සේගේ වචනයට ඔවුන්ගේ හදවත තුල ඉඩක් නොදීම තුල ඔවුන් තමන්ගේ ස්වාමියා කරගෙන සිටින්නේ යක්ෂයා බවට පැහැදිලි කරන්න උන්වහන්සේ උත්සාහ කරනවා. 39 වන පදයේ සිට ඔව්හු උත්තර දෙමින් අපගේ පියාණෝ ආබ්‍රහම්යයි උන්වහන්සේට කීවෝය. යේසුස් වහන්සේ ඔවුන්ට කියනසේක් නුඹලා ආබ්‍රහම්ගේ දරුවෝ නම් ආබ්‍රහම්ගේ ක්‍රියා කරන්නහුය. නමුත් දෙවියන් වහන්සේගෙන් ඇසූ සැබෑව නුඹලාට කීවා වූ මිනිසෙක් වන මා මරන්ට දැන් නුඹලා සොයහුය. ආබ්‍රහම් එසේ නොකළේය. නුඹලා නුඹලාගේ පියාගේ ක්‍රියා කරහුයයි කීසේක. එවිට ඔව්හු අපි වේශ්‍යාකමින් උපන්නෝ නොවෙමුව. අපිට ඇත්තේ එකම පියාණෝය. ඒ දෙවියන් වහන්සේයයි කීවෝය. යේසුස් වහන්සේ ඔවුන්ට කියනසේක් දෙවියන් වහන්සේ නුඹලාගේ පියාණෝ නම් නුඹලා මට ප්‍රේම කරන්නහුය. මක් නිසාද මම දෙවියන් වහන්සේ කෙරෙන් නික්ම ඇවිත් සිටිමි. මාගේම කැමැත්තෙන් මා ආවා නොව උන්වහන්සේ මා එවූසේක. මාගේ කතාව නුඹලාට නොතේරෙන්නේ මක් නිසාද? මාගේ වචනය නුඹලාට අසන්ට බැරි නිසාමය. නුඹලා නුඹලාගේ පිය වූ යක්ෂයාගෙන්ය. නුඹලා නුඹලාගේ පියාගේ තෘෂ්ණාවන් ඉෂ්ට කරන්නට කැමතිය. ඔහු පටන් ගැන්මේ සිට මිනි මරන්නෙක්ය. ඔහු තුල සැබෑකම නැති හේයින් ඔහු සැබෑවෙහි නොපැවතුනේය. ඔහු බොරුවක් කියන කල තමාගේම දේ කියයි. මක් නිසාද ඔහු බොරුකාරයෙක්ය. බොරුවේ පියාය. මා නුඹලාට සැබෑව කියන හේයින් නුඹලා මා අදහා ගන්නේ නැත. මට පාපය ඇතයි නුඹලාගෙන් කවරෙක් ඔප්පු කරේද? මම සැබෑව කියම් නම් නුඹලා මා අදහා නොගන්නේ මක් නිසාද? යේසුස් වහන්සේගෙන් වූ තැනැත්තේ දෙවියන් වහන්සේගේ වචන අසයි. නුඹලා දෙවියන් වහන්සේගෙන් නොවන බැවින් ඒවා අසන්නේ නැතයි කීසේක. දැන් මේ අවස්ථාවේදී යුදෙව්වරු නැවතත් තරහින් කියනවා අපි ආබ්‍රහම්ගේ වංශයෙන් එන
ආබ්‍රහම්ගේ දරුවෝ කියලා. නමුත් යේසුස් වහන්සේ මෙතෙන්දි කියනවා දෙවියන් වහන්සේගේ වචනය නුඹලත් එක්ක බෙදාගන්න මිනිසෙක් වෙච්ච මාව නුඹලා දැන් මරන්න උත්සාහ කරනවා. නමුත් ආබ්‍රහම් එසේ කරේ නෑ. එසේ නොකරපු ආබ්‍රහම්ගේ දරුවෝ බවට නුඹ පත් වෙන්න විදිහක් නෑ. මොකද හේතුව නුඹලා මාව මරන්න සොයනවා කියලා. උන්වහන්සේ මේ කියන්නේ අපි උත්පත්ති පොත කියවුවතින් අපිට තේරෙනවා ආබ්‍රහම් කියන පුද්ගලයා දෙවියන් වහන්සේගේ සත්‍යතාවයන්ට සහ උන්වහන්සේ විසින් එවන ලද දේව දූතයන්ට පවා ගරු කරනු ලැබූ තැනැත්තෙක්. නමුත් ඊට ප්‍රතිවිරුද්ධ ලෙස මේ සෙනග කරන්නේ දෙවියන් වහන්සේ විසින් පණිවිඩයක් දීලා මේ ලෝකයට එවපු මිනිස්යාව මරන්නට සොයන එක. ඉතින් ඒක තමයි යේසුස් වහන්සේ කියන්නේ නුඹලා මා මරන්නට සොයනවා. නමුත් ආබ්‍රහම් එහෙම කරේ නැහැ. ඒක කියලා උන්වහන්සේ කියනවා නුඹලා මේ කරන්නේ ආබ්‍රහම්ගේ ක්‍රියාවන් නෙමේ නුඹලාගේ පියවරුන්ගේ ක්‍රියාවන් කියලා. එතකොට මේ යුදෙව්වරු කියනවා අපි වේශ්‍යාකමින් උපන් අය නෙමෙයි කියලා. ඔවුන් මෙතන අදහස් කරන්නේ ඔවුන් රූප වන්දනාවේ යෙදෙන ආත්මික වෛශ්‍යාකමේ යෙදෙන එහෙම නැත්නම් අන්‍ය ජාතික දෙවිවරුන් අදහන අය නෙමෙයි සැබෑවට දෙවියන් වහන්සේ විශ්වාස කරන සෙනග කියලා. ඉතින් උන්වහන්සේ නැවත ඔවුන්ට පිළිතුරු දෙමින් ප්‍රකාශ කරනවා ඔබ සැබවින්ම දෙවියන් වහන්සේ අදහන අය නම් දෙවියන් වහන්සේ විසින් ඔවුන් වෙතට එවන ලද යේසුස් වහන්සේට ප්‍රේම කළ යුතු බව උන්වහන්සේ ප්‍රකාශ කරනවා. ඉතින් මේ කියන වචන පවා ඔවුන්ට තේරෙන්නේ නැත්තේ ඔවුන් ආත්මිකව අන්ධව සිටිමින් පාපයේ වහල්භාවයේ සිර වී සිටින නිසා. ඉතින් මේ කාරණාව පැහැදිලි කරන පිණිස යේසුස් වහන්සේ තවත් ඍජුවම ප්‍රකාශයක් කරනවා. ඒ තමයි නුඹලා නුඹලාගේ පිය වූ යක්ෂයාගෙන් කියලා. ඉතින් මේක ඊටමත් දැඩි ප්‍රකාශයක් වුණත් යේසුස් වහන්සේ මේ කරන්නේ ඔවුන්ගේ ක්‍රියාවන් සහ යක්ෂයාගේ ස්වභාවය එකින් එක සංසන්දනය කරලා එහි ඇති සමානාත්මතාවය පෙන්වලා ඔවුන්ට මේ තුලින් ඉවත් වෙන්නට එහෙම නැත්නම් මේ පාපයේ වහල්කමෙන් ගැලවෙන්නට තිබෙන අවශ්‍යතාවය පිළිබඳව පෙන්වා දීමක්. ඉතින් උන්වහන්සේ ප්‍රකාශ කරනවා යක්ෂයාගේ ප්‍රධාන ස්වභාවයන් දෙකක්. පළවෙනි එක තමයි යක්ෂයා මිනි මරන්නෙක්, දෙවෙනි එක තමයි ඔහු බොරුකාරයෙක් කියන එක. අපි දන්නවා මේ කාලයේ මුල සිටම ආදම් ඒ වගේ කාලයේ සිටම ඔහු උත්සාහ කරා මනුෂ්‍යව පාපයට වට්ටමින් ඔහුට තිබුණා වූ සදාකාල ජීවනය නැති කරමින් ඔවුන් විනාශයට පත් කරන්නට. ඉතින් මෙතනදී යේසුස් වහන්සේ මේ මනුෂ්‍යයන්ට පෙන්වනවා යක්ෂයා තුල තිබුණු මනුෂ්‍යයා විනාශ කිරීමේ ආත්මය එහෙම නැත්නම් ඒ මිනි මැරීමේ පාපයමයි නුඹලා වෙතටත් දැන් ඔය එන්නට හදන්නේ කියලා. නුඹලාත් මේ කරන්නට යන්නේ එදා යක්ෂයා කරපු ඒ කාරණාවමයි කියන එක. ඊළඟට උන්වහන්සේ මේ යක්ෂයාගේ තියෙන බොරුකාර ස්වභාවය රැගෙන ඔවුන්ට ප්‍රකාශ කරනවා යේසුස් වහන්සේ මේ කියන්නේ සත්‍යම නිසා ඒත් එක්කම මේ මිනිසයන් යක්ෂයාගේ වහල්කමට ලක් වෙලා සිටින නිසා මේ යේසුස් වහන්සේ කියන කිසිදු සත්‍යයක් ඔවුන් පිළිගන්න සූදානම් නැහැ කියලා. ඉතින් උන්වහන්සේ අහනවා නුඹලගෙන් කාටද පුළුවන් මම පව්කාරයෙක් කියලා එහෙම නැත්නම් මා තුල පාපය තියෙනවා කියන එක ඔප්පු කරන්න. එහෙම නැති බව නුඹලා දැනගෙනත් ඇයි මම කියන දේ නුඹ විශ්වාස කරන්නේ නැත්තේ? මොකද දෙවියන් වහන්සේගේ කෙනෙක් නම් දෙවියන් වහන්සේගෙන් ආපු තැනැත්තාගේ වචනය අනිවාර්යෙන් නුඹලා සන්ට ඕනේ. මේ බව උන්වහන්සේ ප්‍රකාශ කරනවා. උන්වහන්සේ මේ කියන්නේ උන්වහන්සේ කියනා වූ සත්‍ය ඔවුන්ට පිළිගන්න බැරි ඒත් එක්කම උන්වහන්සේව මරන්නට උන් උත්සාහ කරන්නේ යක්ෂයා විසින් ඔවුන්ව වහල්කමට රැගෙන උන්වහන්සේ පෙන්වන සත්‍ය දකින්ට බැරි වෙන පිණිස ඔවුන්ව අන්ධ කරලා තිබෙන නිසා කියලා. 48 වන පදයේ සිට
යුදෙව්වරු උත්තර දෙමින් නුඹ සමාරියෙක්ය, නුඹට යක්ෂයෙක් ආවේශ වෙලාය කියා අප කියනවා හරි නොවේදැයි උන්වහන්සේට කීවෝය. උන්වහන්සේ උත්තර දෙමින් මට යක්ෂයෙක් ආවේශ වෙලා නොව මම මාගේ පියාණන් වහන්සේට ගෞරව කරමි. නුඹලා මට අගෞරව කරහුය. නමුත් මම මාගේම ගෞරවය නොසොයමි. එය සොයන්නා වූ විනිශ්චය කරන්නා වූ කෙනෙක් සිටිනසේක. සැබෑවක් නුඹලාට කියමි. යමෙක් මාගේ වචනය රක්ෂා කරන්නේ නම් ඔහු කිසි කලෙක මරණය දකින්නේ නැතයි කීසේක. යුදෙව්වරු උන්වහන්සේට කතා කොට නුඹට යක්ෂයෙක් ආවේශ වී සිටින බව අපි දැන් දනිමුව. ආබ්‍රහම්ද අනාගත වක්තෘද මලෝය. යමෙක් මාගේ වචනය රක්ෂා කරන්නේ නම් ඔහු කිසි කලක මරණයේ රස නොවිඳින්නේම යයි නුඹ කියයි. නුඹ අපගේ පියා වූ ආබ්‍රහම්ට වඩා උතුම් කෙනෙක්ද? ඔහු මලේය. අනාගත වක්තෘවරුද මලෝය. නුඹ කවරක කියාගන්නෙහිදැයි කීවෝය. යේසුස් වහන්සේ උත්තර දෙමින් මම මටම ගෞරව කරම් නම් මාගේ ගෞරවය හිස්ය. මට ගෞරව කරන්නේ මාගේ පියාණන් වහන්සේය. උන්වහන්සේ නුඹලාගේ දෙවියන් වහන්සේයයි නුඹලා කියහුය. නුඹලා උන්වහන්සේ ඇඳිනගත්තේ නැත. නමුත් මම උන්වහන්සේ අඳුනමි. උන්වහන්සේ නාඳුනමි කීවොත් මමත් නුඹලා හා සමාන බොරුකාරයෙක් වන්නෙමි. නමුත් මම උන්වහන්සේ අඳුනමි. උන්වහන්සේගේ වචනයද රක්ෂා කරමි. නුඹලාගේ පිය වූ ආබ්‍රහම් මාගේ දවස දකින්ට ප්‍රීතියෙන් සිටියේය. ඔහු ඒ දැක සන්තෝෂ වියයි කීසේක. එබැවින් යුදෙව්වරු නුඹ තවම අවුරුදු 50ක් වයස නැතුව ආබ්‍රහම් දුටුවෙහිදැයි උන්වහන්සේට කීවෝය. යේසුස් වහන්සේ ඔවුන්ට කතා කොට සැබෑවක් නුඹලාට කියමි. ආබ්‍රහම් උපදින්ට පළමුවෙන් මම සිටිමි කීසේක. එබැවින් ඔව්හු උන්වහන්සේට ගසන පිණිස ගල් අතට ගත්තෝය. නමුත් යේසුස් වහන්සේ සැඟවී දේවමාලිගාවෙන් පිට වී ගියසේක. ඉතින් පෙර අපි කතා කරපු ආකාරයට යේසුස් වහන්සේ තමන් පියාණන් වහන්සේ වෙතින් පැමිණි බවත් මනුෂ්‍යයන්ගේ තියෙන පාපිෂ්ඨ ස්වභාවය පිළිබඳවත් පැහැදිලි කරගෙන යනකොට යුදෙව්වරු කියනවා නුඹ මේ කියන කතා මේ නුඹට යක්ෂයෙක් ආවේශ වෙලා තමයි නුඹ මේ ප්‍රකාශ කරන්න කියලා. ඉතින් යේසුස් වහන්සේ ඒකට උත්තර දෙනවා මම මේ කතා කරන මට යක්ෂයෙක් ආවේශ වෙලා නෙමෙයි. නමුත් මගේ පියාණන් වහන්සේ මට කියන දේවල් තමයි මම මේ කියන්නේ. මම උන්වහන්සේට ගරු කරනවා. නමුත් නුඹලා මට ගරු කරන්නේ නැහැ කියලා. එතනින් එහාට උන්වහන්සේ කියනවා මම ආවේ මේ මගේ ගෞරවය සොයන ගමනක් නෙමෙයි කියලා. උන්වහන්සේ තවදුරටත් කියනවා උන්වහන්සේගේ වචනය රක්ෂා කරනවා නම් ඒ කෙනා කිසි කලක මරණය දකින්න යන්නේ නැහැ කියලා. ඉතින් යුදෙව්වරු නැවත ප්‍රශ්න කරනවා දැන් ඔබ කියනවා නම් මේ දෙවියන් වහන්සේගේ වචනයයි ඔබ ප්‍රකාශ කරන්නේ ඒ වචනය රක්ෂා කරන කෙනා මරණය දකින්නේ නැහැ කියලා. මීට පෙර සිටි ආබ්‍රහම් ඒ වගේම මීට පෙර සිටි අනාගත වක්තෘවරු මරණයටපත් වුණා. ඔබ මේ කියන විදිහට ඔබ ඊට වඩා දෙවියන් වහන්සේටත් වඩා විශාල කෙනෙක්ද ඔබේ වචනය මත පිහිටනවා නම් කිසි කලෙක ඔවුන් මරණය දකින්නේ නැහැ කියලා ඔබ මේ ප්‍රකාශ කරන්නේයි කියලා යුදෙව්වරු ප්‍රශ්න කරනවා. මොකද යුදෙව්වරුන්ට අවබෝධයක් නැහැ උන්වහන්සේ මේ කියන්නේ මානසික මරණයක් ගැන නෙමෙයි ආත්මික මරණයක් ගැන කියන කාරණාව පිළිබඳව. ඉතින් මෙතනින් එහාට උන්වහන්සේ තමන්ගේ දේවත්වය පිළිබඳව ඊටමත් ගැඹුරින් පැහැදිලි කරන්න උත්සාහ දරනවා. උන්වහන්සේ ඉන්නේ ස්වර්ගයේ සිට බවත් දෙවියන් වහන්සේ උන්වහන්සේ වෙවූ බවත් නැවත නැවතත් උන්වහන්සේ ප්‍රකාශ කරනවා. ඉතින් ඒත් එක්කම මේ යුදෙව්වරු ප්‍රශ්න කරනවා නුඹ තවම අවුරුදු 50ක්වත් වයස නැතුව ආබ්‍රහම්ව දැක්කේ කොහොමද කියලා. ඉතින් යේසුස් වහන්සේ උත්තර දෙනවා ආබ්‍රහම් ඉපදෙන්නටත් පෙර සිට තමයි මම ඉන්නේ කියලා. ඉතින් උන්වහන්සේ දෙවියන් වහන්සේම බව මේ යුදෙව්වරුන්ට තවම අවබෝධ කරගන්න හැකියාවක් ලැබුණේ නැහැ. ඉතින් ඒ නිසා ඔවුන් විසින් යේසුස් වහන්සේට ගසන පිණිස අතට ගල් අරගෙන සූදානම් වුණා කියලා මේ ස්ථානයේ සඳහන් වෙනවා. නමුත් අපි මේ ස්ථානයේ දකිනවා යේසුස් වහන්සේ
ඔවුන්ගෙන් සැඟවිලා දේවමාලිගාවෙන් පිටතට ගියා කියලා. මේ ලෝකයේ ආරම්භයේ සිට සෑම මැවිල්ලක්ම අත්දකිමින් ඒ සියල්ලට සාක්ෂි දරමින් පුදුම බලයක් තියෙන දෙවි කෙනෙක් මිනිසෙක් වෙලා ඇවිල්ලා මේ මිනිසයා ගලක් අතර ගත්තාට පස්සේ ඔවුන් අතරින් සැඟවී යන්නට තරම් උන්වහන්සේ පියාණන් වහන්සේගේ කැඳවීමට යටහත්ව ක්‍රියා කරපු ආකාරය අපි මේ ස්ථානයේදී දකිනවා. ඉතින් ඒත් සමගින් ශුද්ධ යොහාන් සුභාරංචියේ 8 වන පරිච්ඡේදය නිමාවටපත් වෙනවා. අපි නැවත 9 වන පරිච්ඡේදයෙන් හමු වෙමු. එතෙක් රැඳී සිටින්න බයිබලයේ සිංහලෙන් ඉගැන්වීම් මාලාවත් සමගින්. ඔබට ජේසු පිහිටයි.